YouTube channel එකක් කරන මමත් ඔයත් දන්න දෙයක් තමයි ශ්‍රී ලංකන් audience වලට ගෙවන ඩොලර් ප්‍රමාණය ගොඩක් අඩුයි. CPM එක ගොඩක් අඩුයි ශ්‍රී ලංකන් audience එකට. ඉතින් ඔයාලා දන්නවා 0.2ක් 0.8ක් වගේ උපරිම ප්‍රමාණයක් තමයි ශ්‍රී ලංකන් audience එකට ගෙවන්නේ. ඉතින් ඒක නිච් එක අනුව වෙනස් වෙනවා. ඉතින් ඒක නිසා ඔයාලට පුළුවන් මම මේ කතා කරන platform එක use කරලා අවම වශයෙන් ඩොලර් 3.5ක් stable income එකක් ගන්න අඩුවක් වෙන්නේ නැතුව. ඉතින් ඔයා විශ්වාස කරන්නයක් නෑ මම මේකෙන් withdrawals පවා ගත්තා. ඉතින් ඔයාට පුළුවන් මේකෙන් withdrawals ගන්න හැමදේම මම ටෙස්ට් කරලා තමයි ඔයාලට ගේන්නේ. ඉතින් ඔයාට audience එකක් ඕන මේකට audience එකක් නැති කට්ටියන්ටත් මම කරන විදිය වීඩියෝ එක අන්තිමට මම කියලා දෙනවා. ඉතින් guys මේකේ හොඳම දේ තමයි YouTube channel එකක් ගත්තට පස්සේ ඔයාලට monetization enable කරගන්න වෙනවා. ඒකට views watch hours ඕන වෙනවා. ඒ වගේම subscribers ඕන වෙනවා. ඉතින් මේ website එකට එහෙම නැත්නම් මේ platform එකට අද වැඩ පටන් ගත්තොත් ඉතින් ඔයා හරියට income එකක් ගත්තොත් ඉතින් ඔයාට හෙට withdrawal එක ගන්න පුළුවන්කම තියෙනවා. ඉතින් guys වීඩියෝ එක අන්තිම වෙනකම් බලන්න අනිවාර්යයෙන්ම skip කරන්න එපා. වීඩියෝ එක ඉතින් ඔයාට මම වීඩියෝ එක අන්තිමට කියලා දෙනවා කොහොමද මේක passive income එකක් විදිහට create කරන්නේ ඔයාගේ මහන්සියක් වෙන්නේ නැතුව කියලා. ඉතින් guys වැඩි කතාවක් නැහැ වීඩියෝ එකට යමු. මොකද්ද මේ කතන්දරය කියලා බලන්න. ඉතින් guys මේක තමයි වෙබ්සයිට් එක. ඔයාට earning එකක් ගන්න පුළුවන්. හොඳ passive earning එකක් ගන්න පුළුවන්. ඉතින් මේක තමයි stringme.io කියන වෙබ්සයිට් එක. ඉතින් ගොඩක් දෙනෙක් reviews කරලා ඇති, ගොඩක් දෙනෙක් කතා කරලා ඇති මේක ගැන. හැබැයි මම මේකෙන් ඔයාලට කතා කරනවා කොහොමද මේකෙන් income එකක් passive income එකක් generate කරගන්නේ කියලා. ඉතින් වීඩියෝ එක බලන්න දිගටම. ඉතින් මේ වෙබ්සයිට් එකට ගියාට පස්සේ ඔයාට මේ වගේ interface එකක් තමයි බලා ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් ඔයාට පුළුවන් මේකට register වෙන්න කිසිම මහන්සියක් නැතුව. ඉතින් ඔයාට බලා ගන්න පුළුවන් උඩින්ම කොනේ තියෙනවා register කියන button එකක්. ඔයාට පුළුවන් මෙන්න මේ register කියන button එක click කරගන්න. ඊට පස්සේ guys ඔයාලට මෙන්න මේ වගේ interface එකක් තමයි එන්නේ. ඉතින් ඔයාට පුළුවන් ඔයාගේ email එක through directlyම ඔයාට මේකට register වෙන්න. ඉතින් එහෙම නැත්නම් ඔයාට username, email, password enter කරලා මෙතන මේ තියෙන robot ඒ කියන්නේ මෙන්න මේ captcha එක fill කරලා ඔයාට මෙතන මේ agreement එකට agree වෙලා ඔයාට පුළුවන් register වෙන්න මෙතනින්. ඊට වඩා ලේසි ඔයාට email එක through directම register වෙන එක. ඉතින් මම වෙන්නෙත් එහෙම තමයි. ඉතින් guys මම දැන් මේකට website එකට කලින්ම register වුණ නිසා මම මේකට log වෙලා ඔයාට පෙන්නන්නම්. ඉතින් මේ website එකට register වෙලා log වුණාට පස්සේ ඔයාට මෙන්න මේ වගේ තමයි බලා ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් මේ තියෙන්නේ මගේ දැනට මේ කියන්නේ මම use කරන account එක. ඉතින් guys ඔයාලා login වෙනකොටම ඔයාට පුළුවන් ඩොලර් එකක ඒ කියන්නේ ඔයාට free bonus එකක් හම්බ වෙනවා ඩොලර් එකක. ඉතින් ඒකත් තියාගෙන තමයි ඔයා ඊටු earning එක කරන්න තියෙන්නේ. ඉතින් බලමු website එකට ඉස්සරහට මොනවද වෙන්නේ කියලා. ඉතින් මම කතා කරනවා මේක හැමදේම ගැන. ඉතින් guys ඔයාට බලා ගන්න පුළුවන් මම මේ use කරන මම register වුණු account එකේ CPM එක 3.73ක් තියෙනවා. ඉතින් ශ්‍රී ලංකන් audience එකට 3.5යි. ඉතින් මගේ ශ්‍රී ලංකන් mix තියෙන එක කියන්නේ ශ්‍රී ලංකන් වෙනත් audience උත් තියෙනවා. ඉතින් ඒත් එක්කම mix එකේ තියෙන නිසා මගේ CPM එක 3.73ක් විදියට වැඩි වෙලා තියෙනවා. ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් CPM increased කියලා දීලා තියෙනවා. ඉතින් United States වලට ඔයාලට බලා ගන්න පුළුවන් ඩොලර් 11ක් ගෙවනවා. ඒත් එක්කම ඔයාලට ඊට යටින් බලා ගන්න පුළුවන් check full updates කියලා කියන්නේ CPM updates ගැන ඔයාලට පුළුවන් මේක click කරගත්තට පස්සේ බලා ගන්න. ඉතින් මම මෙන්න මේක මේ විදියට click කරගන්නවා. ඉතින් guys මේක click කරාට පස්සේ ඔයාලට මෙන්න මේ වගේ interface එකක් තමයි බලා ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් මේ කට්ටිය මෙන්න මේ website එක use කරන්න තියෙන හේතු ටික තමයි මෙතන තියෙන්නේ. ඉතින් ඔයාලට sign up bonus එකක් විදියට ඩොලර් එකක් හම්බ වෙනවා. ඒත් එක්කම ඔයාලට බලා ගන්න පුළුවන් minimum payout එක ඩොලර් 5ක් කියලා තියෙනවා. ඉතින් ඒක ගොඩක් ඔයාලට useful වෙයි. ඒ කියන්නේ ඔයාලට income එක ඩොලර් 5න් 5ට withdrawal එකක් ගන්න පුළුවන්කම තියෙනවා. ඒත් එක්කම ඔයාලට බලා ගන්න පුළුවන් මෙතන payment frequency එක daily කියලා තියෙනවා. ඉතින් ඒ කියන්නේ ඔයාලට දවස ගානේ ඔයාලට withdrawals ගන්න පුළුවන්. ඒක කිසිම ප්‍රශ්නයක් නැහැ. ඒත් එක්කම මේකේ වැදගත්ම දේ තමයි payment methods. ඉතින් guys මේකේ payment methods ගොඩක් තියෙනවා. ඔයාලට බලා ගන්න පුළුවන් Bitcoin, USDT, PayPal, Paye වගේ ගොඩක් platforms ඔයාලට withdrawals ගන්න පුළුවන්, payout ගන්න පුළුවන් methods විදියට තියෙනවා. ඉතින් මම ඔයාලට recommend කරනවා මෙතන USDT හෝ Bitcoin විදියට withdrawal එක ගන්න කියලා. ඒ කියන්නේ ඔයාගේ Binance එකට ගන්නකොට fee එකක් නැතුවම ඔයාට මේකෙන් withdrawal එක ගන්න පුළුවන්. ඒ කියන්නේ ඔයාගේ Binance Pay through ඔයාට මේකෙන් කිසිම withdrawal fee එකක් නැතුව withdrawal එක ගන්න පුළුවන්කම තියෙනවා. ඉතින් ඒත් එක්කම ඔයාට යටට ගියාට පස්සේ බලා ගන්න පුළුවන් වෙන වෙනම countries වලට ගෙවන CPM එක. එහෙම නැත්නම් ඔයාගේ views 1000කට ගෙවන ඩොලර්ස් ප්‍රමාණය. ඉතින් ඔයාට බලා ගන්න පුළුවන් Greenland වලට ඔයාට බලා ගන්න පුළුවන් ඩොලර්ස් 22ක් ගෙවනවා views 1000කට. ඒ කියන්නේ ඩොලර්ස් 22ක් කියන්නේ ශ්‍රී ලංකාවේ මුදලෙන් ගත්තොත් රුපියල් 6500ක් 7000ක් අතර වගේ ප්‍රමාණයක් ඔයාට views 1000කට ගන්න පුළුවන්කම තියෙනවා. ඔයා Greenland audience එකක් target කරොත්. ඉතින් guys ඔයාට බලා ගන්න පුළුවන් යටට ගියාට පස්සේ තවත් මේ විදිහට countries වලට අදාළ මෙන්න මේ වගේ CPM එකක් තියෙනවා කියලා දාලා තියෙනවා. ඉතින් guys අපේ ශ්‍රී ලංකාව වගේම තවත් රටවල් කිහිපයකට ඩොලර් 3.5යි. ඒ කියන්නේ views 1000කට ඩොලර් 3.5යි ගෙවන්නේ. ඉතින් ඔයා දන්නවා
YouTube වල වුණත් ඔයාට ශ්‍රී ලංකන් audience target කරොත් ගෙවන්නේ ගොඩක් පොඩි ගාණක්. ඉතින් ඒ වගේ 3-4 ගුණකින් එහෙම නැත්නම් 5 ගුණයකින් විතර income එකක් ඔයාට මේ website එක use කරලා ගන්න පුළුවන්. ඉතින් ශ්‍රී ලංකාවට අඩුවෙන් ගෙවුවත් මේකේ $3.5 ගෙවනවා views 1000කට. ඉතින් මේකේ withdrawals ගැන වගේම CPM ගැන කතා කරන්න තියෙන මේ ටික තමයි. ඉතින් මම ඔයාලට පෙන්නන්නම් මේකේ withdrawals ගත්ත අයගේ proofs. ඉතින් මමත් withdrawals අරගෙන තියෙනවා. මම මේක වීඩියෝ එකේ මැදදී එක පෙන්නන්නම්. ඉතින් guys ඔයාලට මෙන්න මේ විදිහට payment proofs වලට ගියාට පස්සේ බලා ගන්න පුළුවන්. මෙන්න මේ විදිහට ඒ කට්ටිය outcome ඒ කියන්නේ payouts අරගෙන තියෙනවා. ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් ලොකු payouts අරගෙන තියෙනවා. $100 200ත් අරගෙන තියෙන කට්ටිය ඉන්නවා. ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් $169ක් ගන්නපු කට්ටිය ඉන්නවා. ඉතින් ඒත් එකම ඔයාලට බලා ගන්න පුළුවන් $10 15 ගන්නපු කට්ටියක් ඉන්නවා. ඉතින් guys මම withdrawals අරගෙන තියෙනවා දෙපාරක්. ඉතින් ඒ දෙපාරම දවස් 2-3ක් ඇතුළත මගේ Binance wallet එකට withdrawal එක ගොඩක් ලේසියෙන් ඇවිල්ලා තියෙනවා. ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් මම ගන්නපු withdrawals දෙක. ඉතින් මම $5 දෙකක් තමයි withdrawals විදිහට අරගෙන තියෙන්නේ. ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් මම මගේ Binance Pay account එකට තමයි මේක අරගෙන තියෙන්නේ. ඉතින් ගොඩක් පහසුයි මේක withdrawal එක ගන්න. ඔයාලට කරන්න තියෙන්නේ මෙන්න මෙතන මේ කොනේ තියෙන settings වලට යන settings වලට ගියාට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මේ විදිහට profile එකක් තියෙනවා. ඔයාලට පුළුවන් මෙන්න මේ profile කියන එක ඇතුළට යන්න. ඉතින් profile ඇතුළට ගියාට පස්සේ ඔයාලට මෙන්න මේ වගේ විස්තර ටිකක් තමයි බලා ගන්න පුළුවන් වෙන්නේ. පොඩක් යටට ගියාට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් withdrawal informations කියලා තියෙනවා. ඉතින් ඔයාලට මෙන්න මෙතනින් තමයි ඔයාගේ withdrawals method එක select කරගන්න තියෙන්නේ. ඉතින් ඔයාලට පුළුවන් මෙතන තියෙන withdrawals method කියන එක select කරගන්න. select කරාට පස්සේ ඔයාලට මෙන්න මේ වගේ options ගොඩක් එනවා. ඉතින් ඔයාලට කරන්න තියෙන්නේ මෙතන Binance Pay කියන එක select කරගන්න එක විතරයි. ඒක select කළා ඔයාලට යටින් බලා ගන්න පුළුවන් withdrawal account කියලා එකක් තියෙනවා. ඔයාලට පුළුවන් ඔයාගේ Binance එකේ email එක මෙන්න මේ withdrawal account කියන තැනට paste කරගන්න. ඉතින් email එක මම මෙන්න මේ විදිහට paste කරලා තියෙනවා. ඉතින් ඔයාටත් කරන්න තියෙන්නේ ඔයාගේ email එක මෙතෙන්ට paste කරලා save කරගන්න එක විතරයි. ඊට පස්සේ ඔයාට එහා පැත්තේ withdrawals වලට ගිහිල්ලා ඔයාට withdrawal කියන බටන් එක එකපාරක් click කරන්න විතරයි ඕන. ඔයාගේ withdrawal එක process වෙන්න ගන්නවා. withdrawals ගැන කතා කරොත් මේ ටික තමයි ඔයාට බලා ගන්න වෙන්නේ. ඉතින් guys අපි බලමු කොහොමද මේකෙන් income එක generate කරගන්නේ කියලා. ඉතින් ඔයාට මේකෙන් income එක generate කරගන්න නම් අනිවාර්යයෙන්ම audience එකක් අවශ්‍ය වෙනවා. ඉතින් ඔයාලට YouTube channel එකක් කරනවා නම් එහෙම නැත්නම් ඔයාලට TikTok account එකක් තියෙනවා නම් එහෙම නැත්නම් ඔයාලට Telegram channel එකක් තියෙනවා නම් WhatsApp group එකක් තියෙනවා නම් ඔයාලට income එක generate කරගන්න පුළුවන්. ඉතින් guys worry වෙන්න එපා. එහෙම නැති කෙනෙක්ට කරන්න පුළුවන් superior trick එකක් මම අද කතා කරනවා. ඉතින් මම ඔයාලට ඉස්සෙල්ලාම කියනනම් audience එකක් ඉන්න කෙනෙක් නම් කොහොමද කරන්නේ කියලා. ඉතින් ඔයාලට මේ shrinkme.io කියන website එක use කරලා ඔයාගේ මොනවා හරි files එහෙම නැත්නම් ඔයාගේ videos මොනවා හරි දෙයක් ඔයාලට link එකක් විදිහට create කරගන්න වෙනවා. කියන්නේ ඔයාගේ වීඩියෝ එකක් නම් උදාහරණයක් විදිහට ගත්තොත් ඒ වීඩියෝ එකේ link එක ගෙනල්ලා මෙන්න මේ shrinkme.io කියන වෙබ්සයිට් එකට දාලා ඒ link එක short කරගන්න ඕන. ඒ link එක short කරලා ඔයාට පුළුවන් ඒ link එක ඔයාගේ audience එකට දෙන්න. ඉතින් ඒ audience එක ඔයාගේ link එක click කරන්න ඔයාට මේ shrinkme.io කියන වෙබ්සයිට් එකෙන් income එකක් generate වෙනවා. ඉතින් ඒක තමයි ඔයාට passive income එකක් විදිහට create කරගන්න වෙන්නේ. ඉතින් guys එහෙම නැති කෙනෙක්ට කරන විදිය තමයි මම දැන් ඔයාට කියලා දෙන්නේ. ඉතින් guys ඔයාට වෙනවා මෙන්න මේ වෙබ්සයිට් එකට යන්න. ඉතින් you like hits කියන වෙබ්සයිට් එකට යන්න වෙනවා. ගිහිල්ලා කලින් රෙජිස්ටර් වුණා වගේ සාමාන්‍ය විදියට මේ වෙබ්සයිට් එකට ඔයාලට රෙජිස්ටර් වෙන්න පුළුවන්. රෙජිස්ටර් වුණාට පස්සේ ඔයාලට බෝනස් පොයින්ට්ස් 50ක් හම්බ වෙනවා බලා ගන්න පුළුවන්. ඉතින් guys ඔයාලට මේකේ පොයින්ට්ස් earn කරන්න පුළුවන්. ඒ වගේම පොයින්ට්ස් spend කරන්න පුළුවන්. referral කරන්න පුළුවන්. points buy කරන්න පුළුවන්. ඉතින් ගොඩක් දේවල් මේකේ තියෙනවා. ඉතින් අපිට පුළුවන් මේකෙන් points earn කරන්න. අපිට මේ points අවශ්‍ය වෙනවා අපේ වෙබ්සයිට් එකට traffics අරගෙන යන්න. ඉතින් අපිට ඒකට මේකට points earn කරගන්න වෙනවා. buy කරන එකේ කිසිම තේරුමක් නැහැ. ඉතින් ඔයාලට පුළුවන් points earn කරගන්න මෙන්න මේ points earn කියන එක select කරගන්න. select කරගත්තට පස්සේ ඔයාලට මෙන්න මේ විදිහට තමයි බලා ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් මෙතන ගොඩක් options ඔයාලට බලා ගන්න පුළුවන්. YouTube views, YouTube subscribers, ඒ වගේම Twitter retweet, ඒ වගේම Twitter likes, Twitter followers වගේ ගොඩක් options ඔයාලට බලා ගන්න පුළුවන්. මෙතන YouTube subscribers මම select කරගන්නවා. මේක select කරලා මම ඔයාලට test run එකක් run කරලා පෙන්නන්න. ඒ කියන්නේ point earn කරන විදිය මම ඔයාලට මෙතනින් පෙන්නන්නම් YouTube subscribers දීලා. ඉතින් ඔයාලට පුළුවන් YouTube subscribers කියන එක select කරගන්න. ඒක select කරාට පස්සේ ඔයා මෙන්න මේ වගේ interface එකකට අරගෙන යනවා. ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මේ YouTube channel එක subscribe කරොත් ඔයාලට point 50ක් earn කරගැනීමේ හැකියාවක් තියෙනවා. ඉතින් ඔයාලට කරන්න තියෙන්නේ මෙතන මේ subscribe to කියන මෙන්න මේ website එක select කරගන්න. ඊට පස්සේ YouTube channel එක ඔයාලට මෙන්න මේ විදිහට load වෙනවා බලා ගන්න පුළුවන්. ඊට පස්සේ ඔයාලට සරලවම කරන්න තියෙන්නේ මේ YouTube channel එක subscribe කරන එක විතරයි. subscribe කරලා මේ tab එක ඔයාලට close කරලා දාන්න පුළුවන්. එතන තියෙනවා confirm subscription කියලා එකක් තියෙනවා. ඔයාලට පුළුවන් මේක click කරගන්න. මේක click කරාට පස්සේ ඔයාගේ subscription එක confirm වෙනවා තප්පර කිහිපයක් ඇතුළත. ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් මගේ points ගාන 100ක් විදිහට වැඩි වෙවි තව ටික වෙලාවකින්. ඉතින් ඔයාලට පේනවා මේ විදිහට subscription එක complete වුණාට පස්සේ මගේ points ගාන 100ක් විදිහට වෙනස් වෙනවා. ඉතින් guys මේ විදිහට තමයි ඔයාලට earning එකක් ගන්න පුළුවන් වෙන්නේ මේ platform එකෙන් traffic එක අරගෙන
shrinkme.io කියන platform එකට convert කරලා ඒකෙන් අපිට income එකක් ගන්න පුළුවන්කම තියෙනවා. ඉතින් ඊට පස්සේ ඔයාලට පුළුවන් home එකට යන්න. ඉතින් මම දැන් ඔයාලට පෙන්නන්නම් කොහොමද earning කරන්න කියලා. ඉතින් points earn කරගත්තා වගේම කොහොමද අපේ website එක add කරගන්නේ, අපි කොහොමද traffic එකක් ගන්න කියලා මම ඔයාලට පෙන්නන්නම්. ඉතින් ඉස්සෙල්ලාම ඔයා audience එකට share කරන්න හිතාගෙන ඉන්නවා නම් එහෙම නැත්නම් ඔයාගේ YouTube video එකක් share කරන්න ඉන්නවා නම් ඒ වගේ ඕනම වීඩියෝ එක link එකක් ඔයා ගන්න ඕනේ. ඉතින් මම මගේ YouTube channel එකට ගිහිල්ලා මගේ YouTube video එක link එකක් දැනට උදාහරණයක් විදිහට ගන්නවා. ඉතින් ඔයාලට ගන්න පුළුවන් වීඩියෝ එක, ෆයිල් එක ඕනම දෙයක link එකක් ඔයාලට ගන්න පුළුවන් copy කරලා. ඉතින් ඊට පස්සේ ඔයාලට පුළුවන් ඒක shrinkme.io එකට දාන්න. ඉතින් මම මෙන්න මේ විදිහට මගේ YouTube channel එකේ තියෙන වීඩියෝ එකක් link එක copy කරගන්නවා. link එක copy කරගෙන මම යනවා shrinkme.io කියන website එකට. ගියාට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් new shorten link කියලා එකක් මෙතන තියෙනවා. ඔයාලට පුළුවන් මෙන්න මේක click කරගන්න. මේක click කරාට පස්සේ ඔයාව මෙන්න මේ වගේ interface එකකට තමයි අරගෙන යන්නේ. ඉතින් ගියාට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මේ විදිහට your URL here කියලා තියෙනවා. ඉතින් ඔයාලට පුළුවන් ඔයා create කරගත්තු link එක. ඉතින් ඔයාගේ වීඩියෝ එකේ ෆයිල් එකේ link එක මෙතෙන්ට paste කරගන්න. ඉතින් paste කරලා මෙතන ඔයාලට බලා ගන්න පුළුවන් alias කියලා එකක් තියෙනවා. ඉතින් ඔයාලට මෙන්න මෙතෙන්ට නමක් දාගන්න පුළුවන්. ඔයාගේ link එකේ අන්තිමට add වෙන්න පුළුවන්. ඒ කියන්නේ unique name එක. එහෙම නැත්නම් ඔයාගේ ෆයිල් එකට අදාළ මොකක් හරි නමක් මෙතෙන්ට දාගන්න පුළුවන්. මම මෙතන මගේ YouTube channel එකේ නම මේකට add කරගන්නවා. secret IQ කියලා. එහෙම නැත්නම් IQ money කියලා මම මෙතෙන්ට add කරගන්නවා. ඉතින් guys මේ විදිහට add කරගත්තට පස්සේ ඔයාලට එහා පැත්තෙන් බලා ගන්න පුළුවන් link එක expire වෙන date එකක් add කරගන්න පුළුවන්කම තියෙනවා. ඉතින් ඔයාලට මේක අවශ්‍ය නැහැ. ඔයාලට මේ link එක long term වැඩ කරන විදිහට use කරන්න පුළුවන්. ඊට පස්සේ ඔයාලට පුළුවන් මෙතන short කරගන්න link එක. ඉතින් shorten කියන button එක click කරාට පස්සේ ඔයාලට මෙන්න මේ විදිහට ඔයාගේ link එක short වෙලා එනවා බලා ගන්න පුළුවන්. ඔයා add කරපු alias එකත් එක්ක. ඉතින් ඔයාගේ link එක අන්තිමට මෙන්න මේ විදිහට add වෙලා එනවා බලා ගන්න පුළුවන්. ඉතින් ඔයාලට සරලවම කරන්න තියෙන්නේ මෙන්න මේ link එක copy කරගන්න එක විතරයි. copy කරගෙන ඔයාලට යන්න වෙනවා you like hits කියන website එකට. මේ website එකට ගිහිල්ලා ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මෙතන තියෙනවා add edit sites කියලා. ඉතින් ඔයාලට පුළුවන් මෙතන add edit sites කියන එක click කරගන්න. මේක click කරාට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මේ වගේ interface එකක්. ඉතින් ඔයාලට පුළුවන් මේකේ යටට scroll කරගන්න. scroll කරගත්තට පස්සේ බලා ගන්න පුළුවන් website hits කියලා මෙතන තියෙනවා. ඉතින් ඔයාලට පුළුවන් මෙන්න මේ website hits කියන එක select කරගන්න. ඉතින් දැන් මෙන්න මෙතන website name එකට ඔයා අනිවාර්යයෙන්ම type කරගන්න ඕන follow 3 steps කියලා මෙතන ඔයා අනිවාර්යයෙන්ම type කරගන්න ඕන. ඉතින් මේ විදිහට type කරගෙන ඉවරනාට පස්සේ ඔයා අර shrinkme.io කියන website එකෙන් create කරගත්තු short link එක මෙතෙන්ට paste කරගන්න ඕන. paste කරගෙන ඔයාලට පුළුවන් මෙතන add website කියන එක දෙන්න. මේක දුන්නාට පස්සේ තප්පර කිහිපයක් ඇතුළත ඔයාගේ website එකේ link එක මෙන්න මේ website එකට add වෙනවා. ඊට පස්සේ ඔයාලට පුළුවන් මේකේ views වෙන ප්‍රමාණය අඩු වැඩි කරගන්න, views වෙන speed එක අඩු වැඩි කරගන්න. ඉතින් අපි බලමු කොහොමද මේක add වුණාට පස්සේ ඒක කරන්න කියලා. ඉතින් මේ විදිහට තප්පර කීපයක් ඉවරනාට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් manage websites කියලා එකක් තියෙනවා. ඔයාලට පුළුවන් මෙන්න මේ manage websites කියන එක දෙන්න. ඉතින් ඔයාලට පුළුවන් මෙන්න මේ විදිහට දුන්නාට පස්සේ යටට ගිහිල්ලා අපි අර add කරපු link එක මෙන්න මේ විදිහට add වෙලා තියෙනවා බලා ගන්න පුළුවන්. ඉතින් ඒත් එකම ඔයාලට බලා ගන්න පුළුවන් payouts කියලා තියෙනවා. ඉතින් ඔයාලට පුළුවන් ඒක select කරගන්න. ඉතින් ඔයා earn කරපු points වලින් තමයි මේ points spend කරලා තමයි ඔයාගේ website එකට traffic එකක් create කරගන්න පුළුවන්කම තියෙන. ඉතින් ඔයාලට පුළුවන් payout select කරලා ඔයාලට මෙන්න මේ විදිහට points spend කරන ගාන select කරගන්න. ඔයා spend කරන points ගාන වැඩි වෙන්න ඔයාගේ traffic එකේ speed එක එහෙම නැත්නම් traffic එකේ speed එක traffic එකේ count එක වැඩි වෙනවා ඔයාලට බලා ගන්න පුළුවන්. ඉතින් ඔයාලට පුළුවන් අර පැත්තෙන් points earn කරන්න, මේ පැත්තෙන් points spend කරලා ඔයාලට traffic එකක් create කරගන්න පුළුවන්. ඉතින් මෙහෙම තමයි සරලවම කරන්න තියෙන්නේ. මම මෙතන දැනට average 5ක් කියන එක select කරගන්නවා. ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් අනිවාර්යෙන් try කරලා බලන්න ඔයාගේ website එකට අනිවාර්යෙන් traffic එකක් එනවා. ඒ කියන්නේ ඔයා create කරපු short link එකට ඒ කියන්නේ shrinkme.io කියන website එකට අනිවාර්යෙන් traffic එකක් එනවා. ඒ කියන්නේ ඔයාගේ අතට යම් කිසි මුදලක් earn වෙනවා කියන එක තමයි. ඉතින් guys මේ එක platform එකකින් ඔයාලට මේ විදිහට traffic එකක් අරගෙන වැඩක් වෙන්නේ නැහැ. ඉතින් මම ඔයාලට තව platform එකක් කියලා දෙන්නම්. මොකද්ද? ඒ තමයි like for like කියන platform එක. ඉතින් ඔයාලට මේ platform එක use කරලා පුළුවන් මේ විදිහටම අර shrinkme.io කියන website එකට traffic එකක් අරගෙන යන්න. ඊට පස්සේ ඒකිනුත් ඔයාලට passive income එකක් create කරගන්න පුළුවන්. ඉතින් ඔයාලට මහන්සි වෙන දෙයක් නැහැ. ඔයාලට කරන්න තියෙන්නේ points earn කරන එක විතරයි. points earn කරලා ඔයාලට පුළුවන් මේ websites දෙකෙන් එන traffic එකෙන් shrinkme.io එකෙන් earning එකක් ගන්න. ඉතින් guys මම like for like එක ගැන වැඩි විස්තරයක් ඔයාලට කියන්න යන්නේ නැහැ. මේ දෙකම සමානයි. ඔයාලට කරන්න තියෙන්නේ සමානවම දේවල් දෙකක්. ඉතින් ඔයාලට කරන්න තියෙන්නේ YouTube එකේ search කරන like for like ගැන ඔයාලට පුළුවන් තව විස්තර ඔයාලට මේක ගැන දැනගන්න. දැනගෙන ඔයාලට පුළුවන් මේක කොහොමද website add කරන්න කියලා බලා ගන්න. ඉතින් ඔයාලට පුළුවන් දැන් මේ විදියට මේ website දෙක use කරලා earning එකකට යන්න. එහෙම නැත්නම් websites තුන use කරලා earning එකකට passive earning එකකට
එකට යන්න. ඉතින් guys මෙහෙම තමයි earning එකට යන්නේ. ඒ වගේම මම කලින් කිව්ව විදිහට YouTube channel එකක් එහෙම නැත්නම් ඔයාලා WhatsApp group එකක් එහෙම නැත්නම් මොකක් හරි audience එකක් ඔයාලට ඉන්නවා නම් ඔයාලට earning එකක් ගන්න තියෙන පහසුකම ගොඩක් වැඩි. ඉතින් ඒක නිසා ඔයාලට කරන්න තියෙන්නේ shrinkme.io එකෙන් ඔයාලා share කරන links වලට short link එකක් create කරලා ඒ short link එක ඔයාගේ audience එකට share කරලා ඔයාලට තවත් income එකක් YouTube income එකට අමතර තව හොඳ passive income එකක් create කරගන්න පුළුවන් මේකෙන්. ඉතින් අනිවාර්යෙන් try කරලා බලන්න. withdrawal proof පෙන්නුවා මම ඔයාලට. අනිවාර්යෙන් withdrawals ගන්න පුළුවන්. ඒක නිසා මේක අතාරින්න එපා. try කරලා බලන්න. ඉතින් පල්ලෙහා description එකේ pin comment එකේ හරි ඔයාලට මේකේ links බලා ගන්න පුළුවන් කමක් තියෙනවා. ඉතින් ඔයාලට පුළුවන් ඒ links use කරලා මේ website එකට sign up වෙන්න. right guys. ඉතින් මම අදට ගිහින් එන්න මේ වගේ තවත් සුපිරි වීඩියෝ එකකින් මම ඔයාලත් එක්ක එකතු වෙනම් පුළුවන් ඉක්මනට.